මෝරට ගහන්න පුළුවන් තුන් දෙනෙක්ට. ඔව්. වරෙන්. තුන් දෙනෙක්. කෝට්ටුවක් අහලා දෙන්න මූ දෙන්නේ නෑනේ. අපි තාකාවෙන් ඉන්නේ නෑ යකෝ වරෙන්. වරෙන් පරෙන්. මරාගෙන කනවා තෝ දැනගනි. කොහොම එක? මේ ඉස්සෙල්ලා එහෙම නේ. මේ ලනු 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 ගෙනත් ආ ලනු තියෙනවනේ. ඒ මෝරට ගහමුද? ගහමු මෝරට ගහමු. මාත් පොල්ලක් හදාගත්තා. මෝරට නම් ගහන්න බැරි වෙයි. මේ වරෙන්. මෝරට පුළුවන් බං ගහන්න ඊසි. මෝරට ගහන්න පුළුවන් තුන් දෙනෙක්ට. ඔව්. වරෙන්. තුන් දෙනෙක්. ඇයි ගහන්නේ ඇයි ගහන්නේ? මරාගෙන මොකද යන්නේ දැන් ඈ? අයියෝ මේ ගනිනවා. බෑ බෑ. A few moments later. සිත්මින වරෙන්කෝ. මේ හැමදාම මුගේ මේ මගුල ඉවසගෙන ඉන්න බෑ. මෝරට ගේමක් දෙන්න ඕනේ. අනිවාර්යෙන් මට මූ අල්ලන්නෙම නෑ. අනිවාර්යෙන්. ගහමු මූ මට අල්ලන්නෙම නෑ. තමා වරෙන්. මූ මචං අපිව ගොඩක් මේ රිද්දව්වා. හිටියාකෝ නිදහසේ බෝට්ටුවක් අහලා දෙන්න මූ දෙන්නේ නෑනේ. අපි තාකාවෙන් ඉන්නේ නෑ යකෝ වරෙන්. වරෙන් පරයන්. මරාගෙන කනවා තෝ දැනගනි. කොහොම එක? වතුරට පැනලා ගහමු වතුරට පැනලා ගහමු වතුරට පැනලා ගහමු. මේ මේකේ යට ආ පැටියෝ කොහොමද? මේකේ යට මේකේ යට. මේක එනවා පරයන්. ගැව් ගැව් ගැව්. කොහොම පරයන්. වරෙන්. වතුර යට යන්න එපා මැරෙයි. වතුර යට යන්න එපා මැරෙයි. බං එන්නේ යටට. වතුර යන්න එපා මැරෙයි. මේ මූ පිටිපස්සෙන් ඇවිල්ලා ගහන්න පුරු. යකෝ මෝරෙක් නම් ලැජ්ජ බය නැතුව වරෙන් යකෝ මුහුදේ තොපි ඇවිල්ලා අපි ඇවිල්ලා ගහන්නේ තොගේ තැනට ඇවිල්ලා. තෝ යකෝ තාම යටට යන්නේ. මේ එනවා මේ එනවා උඩ රා උඩ රා ගැහුවා ගැහුවා. උඩ රා මේ පරයා අපි බැස්සට පස්සේ මූ. ඔබ පරයා ඌ වතුර යටට යනවා වැඩි බං. මේ මට ගහනවා බං. යඩෝ අපේ කොල්ලොන්ට ගහලා ඇයි බං උඹ බය කැපෙන්නේ වරෙන්. උඩ පරයා ගැහුවා ගැහුවා ගැහුවා. ඒ වරෙන්ලකෝ මේ උඩ ඉඳන් ගහන් බං නැත්තම් ඕක යනවා තව පල්ලෙහාට. උඩ ඉඳලා ගහන්න පුළුවන්. උඩ ඉඳන් ගහන්න පුළුවන්. ඔය මට ගහනවා මට ගහනවා. අර අර අම්මට උඩ ගැහුවා. අම්මා පරයා ඉවරයි දෝ පරයා. ඉවරයිද? අපිට වද දෙන්න. අඩෝ ඉවරයි. අඩෝ වාසි. අඩෝ. නයිස් නයිස් පරයා දැන් අපේ මුහුද මේක. මේක අපේ මුහුද. මෝරන් ඊසි බං මෝරන් ඊසි. අඩෝ මෝරු ඒ බලපන්. මෝරු ඔළුවක් එක මූ දාගෙන ඉන්නේ. අඩේ පරයා මූ යකෝ අපිත් ඕකව මරන්න උදව් වුණා. මේ මෝරා වගේද පේන්නේ බලපන්. ඊ මට අර අරක දියන්කෝ සිද්මින. අඩෝ හරක් ඔළුව මට දීපන්. හරක් ඔළුව මට. ආ නෑ නුවන්ට දෙන්නකෝ නුවන්ට දෙන්නකෝ. මේ මෝරා මෝරා මට දෙන්න. ආ මෝරා දාන් ඉද්දි බෑ බං පේන්නේ නෑ හරියට. කොහොමද ඒක දාගත්තේ? අර ටැබ් එක ඔබලා මේ දාගෙන ඉන්න අරකට. ඔය ඇඳුම් වගේ තියෙන ඒකට දාගන්න ඕන. ඒ ඇඳුම් වගේ හොදන්න මං ටැබ් එකේ පෙන්නන්නේ. ටැබ් එකේ අර යට තියෙන තීරුවක්. ආ හරි හරි. මට උඩ. ආ. කොහමද සත්තු අස්සේ ඉන්නේ අම්මා දත් විතරයි යකෝ මොකේ තියෙන්නේ. දැන් නම් බය නෑ ඩෝ. වරෙන් වරෙන් ෆොටෝ එකක් ගන්න වරෙන් ෆොටෝ එකක් ගන්න උඩට වරෙන් ෆොටෝ එකක් ගන්න. මෝර පොඩ්ඩක් අවුල් නේ. උඹ පුටු දෙකයි නේ ගහලා තියෙන්නේ. අවුල නෑ එකෙක් හිට ගමු. නෑ නෑ උඹලා ඉඳගෙන ඉන්න උඹලා ඉඳගෙන ඉන්න. උඹලා ඉඳගෙන ඉන්න. නෑ උඹ ඉඳගන්න. හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ?